తెరువన్ సరణాయి దువేపుతే వాళ్ళ సీలు దినాటమ పిన్బరే దవసక్కు దేశనక్ వేవా వాసనావంత దవసక్కు దేశనక్ వేవా కీలా మమ ఆశీర్వాద కరణం అపి మే సూదానం వెన్నే అకురట పెరమగ వెడ సటహనత్ ఎక్క సంబంధ వెన్నట బౌద్ధ మాధ్య జాలయ కరోనా కాలయతుల ఆరంభ కరపు మే అధ్యాపనిక వెడ సటాన అపి అధ్యర హయవనీయక మే క్రియాత్మక కరాన్ మీ అవరుద్ధ ఉసస్పెలలియనాపే పింగ్వత్ దువలట పుతాలట బౌద్ధ శిష్టాచారే విషయోస్సే అత్వలక్ విధియట మే ప్రశ్నోత్తర పాడం మాలావ అపి సాకచ్చాకరగనే అను ఎదొడ దువే పుతే మే వెడసటహనత్ ఎక్కల సంబంధ విలా ఇన్న ఒయాలట విభాగీయట అవశ్యకరణ కరుణు పొతాక్ బలన్నతో మతక తియాగన్నట పులువది ఇతిన్ సయమ సతి అంతయకమ సెనసురాధరి దౌదే హయాయి తిహట ఒయాలట బౌద్ధయా రూపవాహినియన్ ఉదయసన హతాయి తిహట బౌద్ధయా గువన్ విదులియన్ మే వెడసటహనత్ సమగ మాత్ సమగ సంబంధ విన్నట పులువది అపి సాకచ్చాకరగని అన్ని దువే పుతే భారతీయ కాంతావగే బౌద్ధ చింతనేతుల కాంతావగే స్వభావే హరినే ఏకది అపి యదా కథాకళ యదాపి కథాకళ బౌద్ధ చింతనేతుల కాంతావ ఏ కాంతావగే స్వభావే అధియర హతరకి మంగవాట ప్రశ్న అక్కువ బుదుదామిన్ కాంతావ అగే ఉను అవస్థాతున గినహర దక్వండ కీలా 2018 వర్షే అహల తిబును ప్రశ్నయాత్ మంగవాలట కివ్వ హొందాయి మెతెండ అపి యొము వేము మవక వసే ఒన్న పలవినియక మవక లెస బుదుదామిన్ అగే ఉన ఎదోట ఏకేది మంకువ బమును అగే కలే మహాబ్రహ్మ బుదు ఆముదురు అమ్మటే తనదు హరినే ఎక బమును కొట కివ్వ మట మే గేన దాని అమ్మట దున్న నం వటినవని కియల ఏ వాగేమ దువే పుతే భిక్షూన్ వహన్సే నమకట దేశనా కరెనవా ఏ ఆముదురు ఉన్నహన్సికి అమ్మట సలకనవ తాతట సలకనవ అందాయ్ వయోవృద్ధాయ్ యనే నమంగ్ నే పిండపాతగిం ఏ వెడమ కరళ లెబెన దేయిం తమై సలకువి ఇతిన్ బుద్రజానన్ వహన్సే మహాసంగ్యా రస్కరణ సమారు అర ఆముదురు అంట చోదనా కల బుధు ఆముదురు విమసనవ మెతన ఇన్నవద కౌరు అరి భిక్షువ పిడు సింగా వెడల అమ్మ తాత పోషణీకరణ కియల ఏ వేలావిదు ఏ పుతే అర స్వామిన్ వహన్సే నెగిటిన తరుణాయి పరణ ఉను శివరాక్ పొరవాగన ఉన్న హన్సే నెగిట్ట స్వామిని మమ మగే అమ్మట తాతట మంగ సలకన బలండ కినిక్ నే మగిన్ వెరద్ అక్కడ మట దండువం కరండ కియల ఏ వేళ బుద్ధురజానన్ వహన్సే సాధునాద పోవత్తన సాధునాద పోవత్తల దేశ నాకరణవ మహనని మమ అనుదనవ దారణవ మవ పియా అసరణన సలకండక్ కెనెక్ నెత్నం పిడు సింగా వెడల శ్రద్ధావిన్ పూజాకరణది అరగన విత్ల అమ్మ తాత పోషణీకరండి కియ ఇక నిసా బుధుహాముదురు ఇక అగే కల బుధుహాముదురు తమ్మట తాతట సెలకువ శుద్ధోదన జతుమాట ప్రజాపతి గౌతమి తెరణిన్ వహన్సేత ఏవాగేమ మాతృ దివ్యరాజ్యాట సెలకువ ఇక నిసా అమ్మట తాతట సలకనిక బుధుహాముదురు అగే కల ఇలాంటి దువేపుతే మిన్న మేటిక మధ్యవకరణ మతక తీయాగండి ఇకక్ తమై అమ్మ బ్రహ్మ మహాబ్రహ్మ మట్టమట గత్త తమన్ వహన్స మట్టమట గత్త భిక్షూన్ వహన్సేలాట అమ్మట సలకండ దేశ నాకల ఏ వాగేమ బుధురజానన్ వహన్సేత్ చలకువ కరుణు హతరాయిని ఇలాంగట మిన్న మేటిక మతక తీయాగండ ఇకతనక బుధువాముదురు దేశనాకరణమా విన్నాహం భిక్కవేన సుప్రతికారం వదామి మా తుచ్చపి తుచ్చ మహనిని మే లోకె దిదినెక్కిన్నవా సలకల నిమాకరండ బే కౌదే దిన్న మా తుచ్చ పితుచ్చ కియల ఉన్న మంగ ఆయ కియనవా దిన్నాహం బిక్కవే న సుప్పతికారం వదామి మా తుచ్చ పితుచ్చ లియాగండ పులువంగ వాళ్ళట తేరుమ మహనిని మే లోకే దిదినే కిన్నవా ఉపస్థాన కరళ నిమా కరండ బే కౌద అమ్మాయి తాతాయి కియల ఒన్న ఇక పాటయ ఇదొట అమ్మ తాత దిన్నట కొచ్చర సెలకు నిమా కరండ బే ఈలంగ ఎక్కువాలట ఉరువే కాక్ మాతా పితూ పట్టానం మంగళ సూత్రి
මවට පියාට සලකන්නේ මංගල කරුණක් කියලා දේශනා කළා. එහෙනම් අම්මට සලකන එක මංගල කරුණක්. අතන කොච්චර සලකුවත් අම්මට නිමා කරන්න බෑ කියලා දේශනා කළා. ඊළඟ පරාභව සූත්‍රේ අම්මට තාත්තට නොසලකන කෙනා පිරිනව කියලා දේශනා කළා. යෝ මාතරං වා පිතරං වා ජින්නකං ගත යොබ්බනම් පහෝ සන්තෝ න භරති තං පරාභවතෝ මුකං කියලා ඉන්නේ. එතකොට එතන අම්මට නොසලකන කෙනා පිරිනව කියලා දේශනා කළා. දැන් කරුණු තුනයි. එතකොට එකක් මොකද්ද? දින්නාහං වික්ක වෙන සුප්පතිකාරං වදාමි. ඊළඟ එක මොකද්ද? මාතා පිතු උපဋාණං මංගල සූත්‍රේ. ඊළඟ එක මොකද්ද? පරාභව සූත්‍රේ. එකවරට තියෙනවා නිර්දිෂ්ඨ ග්‍රන්ථවල. ඊළඟ එක බලන්න වසල සූත්‍රේ. වසල සූත්‍රෙත් මංගල සූත්‍රයේ විදියට මෙන්නේ යෝ මාතරං වා පිතරං වා කියලා එනවා. එතන කියනවා වයසට ගිය මවට පියාට නොසලකනවා නම් එයා වසලයෙක් කියලා. වසලයෙක් කියන්නේ නීච මිනිහෙක් කියන්නේ. තව එකක් දේශනා කරන්නම් වාට කියලා දෙන්නම්. සුඛා මත්තේයතා ලෝකේ. සුඛා මත්තේයතා ලෝකේ කියලා කියන්නේ අම්මට සලකන එක මේ ලෝකේ සැපට කාරණාවක් කියලා. ඒක ධම්මපද පාඨයක්. සුඛා මත්තේයතා ලෝකේ. වසල සූත්‍රේ, පරාභව සූත්‍රේ, මංගල සූත්‍රේ ඊළඟට අර කාරණා ටික. දින්නාහං වික්කවේ කියන ඉගැන්වීම. ඔන්න ඔය කරුණ ටික ඔයාලගේ මතක තියාගන්න. එතකොට කරුණු ලියන්න පුළුවන්. ඇත්තටම අම්මා වටිනවනේ. දුවේ පුතේ අපි කුසේ තියාගෙන දැන් ඔයාලව ඉඳගෙන පාඩම් කරන්නේ. ඕන් ඔය වාගේ පහසුවෙන් ඉඳ බෑ කුසට ආපුවම. කුසට ආපු පළවෙනි මාස තුනේ අම්මා පුදුම දුකක් විඳිනවා. කණ්ඩ බෑ, බොණ්ඩ බෑ, වමන යනවා, නිදා ගන්න බෑ, මුකුත් කණ්ඩ බෑ දුවේ පුතේ. ඊළඟට මේ උදරයට හරි අමාරුයි. ඇඟ තලලා දාලා වාගේ රිදෙන්නේ. ඇල්වතුර ටිකක්වත් ගෑවෙන්න බෑ මං කුසේ ඉද්දි. එක අම්මා කෙනෙක් ඒ තමන්ගේ දරුවා බිහි වෙන වෙලාවේ හරි අමාරු වෙනවා. ඒ අමාරු වෙලා යාට වමන යන එක දිගටම නවතින්නේ නැහැ. නමුත් බේත් බොණ්ඩ බෑ. කුසේ ඉන්න දරුවට බලපානවා. ඒ මොන දරුවා විනාශ වෙනවා. ඒක නිසා අම්මා කෙනෙකුගේ කුසට දරුවෙක් ආපුවම අසනීපයක් ඇදුනහම දෙන්නේ දුවේ පුතේ චූටි දරුවෙකුට දෙන බේත් මාත්‍රාව. ඒකට ලෙඩක් සනීප වෙන්නේ නැහැ. ඊළඟට දන්නවද කුසට ආපුවම මුණින් අතට ඇරලා නිදන්න බෑ. උඩු බැලි අතට නිදන්න බෑ. ලේකට නිදන්නේ. ඊළඟට අම්මගේ කුසේ මං පිළිසිඳ අරගෙන දැන් කුස ඉදිරියට නිරායනකොට මේ මාංශපේශි වෙනස් වෙනකොට රිදෙනවා. ඊළඟට මේ ඉලයට මෙතන මේ ඉලයට සේරම වෙනස් වෙන්න ඕනේ, රිදෙනවා. ඊළඟට අර කුසේ දැන් අපේ ඔළුව පිටිපස්සට ඔහම තද වෙනවනේ. ඒ තද වෙවි එහාට එනකොට දැන් කුස ඉස්සරහට එනවා වගේ මේ පස්සටත් යනවා. ඒ යනකොට මේ මෙතන අස්ති දෙකක් මේ කොඳුනාරිට පේලි ඇවිල්ලා මෙතන මේ උකුල මේ අස්තියට එකතු වෙනවා. මෙතන නැම්මක් තියෙන්නේ. මේක එන්නෙන්න මෙහිම තද වෙනවා. තද වෙනකොට මෙතන කැක්කුමයි. කිඳිරි ගෑවෙන්න කැක්කුමයි. ඒ වගේම කොඳුනාරිට පේලිය කැක්කම එනවා. උකුල් ඇට මේ උකුල් අස්ති වෙනස් වෙන්න ඕනේ. ඒව කැක්කම එනවා. ඊළඟට මේ කුස දරන්න මේ කකුල් දෙකේම ඇටකටු වෙනස් වෙනවා. දනිස්ස උද්දට රිදෙනවා. මේ කකුලේ පහළ තියෙන හන්දි රිදෙනවා. ඒ සියලු වේදනාවන් දුවේ පුතේ පෙනඩෝල් පෙත්තක්වත් බොන්නේ නැතුව ඉවසන්නේ. ඊළඟට කුසේ තියාගෙන අම්ම ඇවිදින්නේ, ඉඳගන්නේ, කන්නේ බොන්නේ, කැසිකිලි වැසිකිලි යන්නේ, මලපහ මුත්‍රා පිට කරන්නේ හරි අමාරුයි. සමහරලාට දත් කැක්කුමෙනෝ ඉන්න බෑ. ඒ වෙලාවට බේත් බොන්නේ. කං කැක්කුමෙනෝ ඉන්න බෑ. ඒ වෙලාවට බේත් බොන්නේ නෑ. කුසේ ඉන්න මගේ යම් අඩුවක් තිබුණොත් වකු ගඩු හෘදේ වස්තුවේ ඇඟේ වැඩිමක් නොතිබුණොත් අම්මගේ ඇටකටු වලට ඉන්ජෙක්ෂන් විදින්නේ. ඇටකටු වලින් බේත් මට දෙන්නේ. ඒ වහරි අමාරුයි. ඒක නිසා දුවේ පුතේ කුසේ තියාගෙන මාස 9 හමාරක් හිතන්නකෝ. මාස 9 හමාරක් කියන දින 300 ගානක්නේ. ඔය දින 300 ගානට මගේ අම්මා ලොකු පීඩනයකට මුහුණ දෙනවා. ඒක අපි තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ බිහි කරන වෙලාවේ, ඒ බිහි කරන වෙලාවේදී අම්මා කෙනෙකුට දැනෙන විශාල වේදනාවක්. ප්‍රසව වේදනාව කියන එක දරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒ ප්‍රසව වේදනාව අම්මට එනවා. ඊට අමතරව අම්මට බෙහෙත් දෙනවා. එතකොට කැක්කුම එනවා. ඔය කැක්කුම් දෙකේ එක්කලා පය 4 හමාරක් විතර බඩේ බත් ඇටයක්වත් නැතුව, වතුර පොදක්වත් නැතුව
అమ్మ ලොකු අරගලයක් කරනවා ජීවිතේ දෙන්න. මේ අත් දෙක මිට මෙල වෙනවා. තත් මිටි කැවෙනවා. ඇඟ දුන්න වාගේ නැමෙනවා. කෙන්දිරි ගෑවෙනවා. කෑ ගැහෙනවා. සමහරට මල පහ පිට වෙනවා. ඔය අතරතුරේ දුවේ පුතේ මම ඉපදෙනකොට මං ඉපදෙන එක පහසු වෙන්න මගේ අම්මගේ ශරීරයට දරන්න බැරි කැක්කුම් වලට මුහුණ දෙන්න වෙනවා. ඒ බිහිවීමේ පහසුව තක අම්මගේ ශරීරය හදනවා. එතකොට ඒ සේරම කරන්න හිරිවට්ටලන මේ කෑ ගැහෙනවා. ඔය සියලු දෙයට මුහුණ දීලා පය හතරමාරක් පහක් විතර ලොකු අරගලයක් කරනවා. ඊට පස්සේ තමයි ජීවිතේ දෙන්නේ දුවේ පුතේ. ඒ දෙන්න කලින් අම්මගේ සාමාන්‍ය විදියට පිළිටලා තියෙන උකුල් ඇටකටු වෙනස් වෙන්න ඕනේ. ඒ ඇටකටු වෙනස් වෙනකොට දරන්න බෑ. දන්නවද අපේ මේ අත් මෙහෙම නමන්න පුළුවන්. මේ ඇඟිලි මෙහෙම නමන්න පුළුවන්. සීමාව ඉක්මවා නැමුවොත් දුවේ පුතේ මට කලන්තය දෙනවා. හැබැයි මේ වන් නුහුරු අතට නමන්න බෑ. ඒ නුහුරු අතට නමනකොට දරන්න බෑ. ඉතින් උකුල් අස්ති අපේ ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණයට චලනය වෙනවා. ඒ ප්‍රමාණය ඉක්මවා චලනය හැරෙනකොට වෙන එක දරන්න බෑ. මම බිහි කරනකොට අම්මා මූණ දෙන අමාරුම වේදනාව තමයි උකුල් ඇටකටු වෙනස් වෙන එක. දත් මිටි කාගෙන එකට මූණ දෙනවා. ඒ මූණ දීලා මම බිහි කරලා ඉවර වෙනකොට අම්මගේ පිට ප්‍රදේශයේ රුධිරයෙන් තෙත් වෙලා තියෙන්නේ. දරන්න බැරි තුවාලයක් අම්මගේ ඇඟේ තියෙන්නේ. ඒත් මට කිරි දෙනවා. ඒක නිසා අදත් ඔය වාලේ සමහරට සිසේරියන් සැක්කමකින් බිහි කරනකොට අම්මට කිසිම ලෙඩක් නැතුව දුවේ පුතේ උදරේ යටිපැත්තෙන් මස් තට්ටු හතක් කපනවා. කිලෝ දෙකක දෙකහමාරක මාව පිටතට ගන්න ඒ සිදුර හදන්නේ. කෙනෙකුගේ ඇඟ ඔපරේෂන් කළොත් ඒ ඇඟේ තියෙන මුල් ශක්තිය නේ. ඔයාලා ක්‍රීඩාවලට ගියාම උණක් කියනවා, හමුදාවට ගියා උණක් කියනවා, ඔපරේෂන් කරලා තියෙනවා නම් මේ දේවල් කරන්න එපා කියලා. එතකොට අම්මගේ ඒ කරන ඔපරේෂන් එක බරපතල එකක්. හැබැයි ඒ කරන්නේ දුවේ පුතේ ලෙඩක් තිබිලා නෙමෙයි. ඒක කරන්නේ මට ජීවිතේ දෙන්න. ඒ තුවාල කැලල තියෙනවා අම්මගේ. අම්මා මරණයටපත් වෙනකොට මලමිනියෙත් ඒ කැලල තියෙනවා. ඒක නිසා අපි අද මෙහිම ජීවත් වුණාට දැන් ඔයාගේ වයස අවුරුදු 19ක් 20ක්. ඔයාට දැනෙන්නේ නැති වෙයි අම්මා ගැන. ඒ වුණාට මතක තියාගන්න අම්මා කෙනෙක් අපට ගොඩක් ආදරය කරනවා. මම මහාන වෙනකොට වයස අවුරුදු 14යි. මම මහාන වෙන දවසේ අපි අම්මගේ ඇස් දෙකෙන් කඳුළු පෙරේනවා මම දැක්කා. මං දෙවනි පුතා. මට ඒ දුකක් ආවේ නෑ. නමුත් රැ වෙලා සැතපීලා ඉන්නකොට මට නිින්ද යන්නේ නෑ. අම්මා ආයේ පුතේ කියන්නේ නෑනේ කියලා ඔක හිතෙන්ද ගත්තා. තෙතන ඉඳන් දුවේ පුතේ අම්මට මං හරි ආදරේ කරනවා. තාත්තට ආදරේ. අද මගේ වයස අවුරුදු 47 පැනලා අම්මට තාත්තට පුදුම බැඳීමකින් කටයුතු කරනවා. මේ ටිකත් මං ඔයාලට කිව්වේ මේ පාඩමට අමතරව ඔක හිතට ගන්න දුක් දෙන්න එපා. එයාලා සතුටින් තියන්න. එයාලා පරිස්සම් කරන්න. එයාලගේ හිතට පීඩනයක් වෙන ජාති කරන්න එපා. දවසක ඔයාලා තම්මෙක් වෙනවා තාත්තෙක් වෙනවා. එදාට ඔයාලා දරුවා හදන්න බලනවා. ඒ දරුවෝ සකස් වෙන ආකාරයේදී ඔයාලට දැනේ. ඒක නිසා අම්මා කියලා කියන්නේ වටිනා කෙනෙක්. බුදුරජාණන් වහන්සේ ධර්මයේ තුලින් ඒ අවස්ථාව දීලා තිබුණා. සංසාරේ අඳුරුලිනේ මිනි පහනයි අම්මා වියලුණු නිරෝධක කතරට වසින වැසුස අම්මා දරුසෙනහස රාජමෙදුරේ මිනි කිරුලයි අම්මා ජාතිත් වාසනාවන්ය ආදර මගේ අම්මා දස මාසයක් කුස තුල මා දරුවම් මේ ලේකිරි කරපුවා මා දැඩි කළ අම්මේ නිවසේ බුදුන් යැයි බුදුහිමි
desu amme obe pa yogavandimi mame adare amme amma kiyana kina apata ape jeevithe labunu vatina sampata Samma sambuddho se mai ma vedu mage amma namma gena detana pura rasakiri peo amma amme obbe gunakimate mate nang bæ nimma samma sambuddho sarenai ma vedu mage amma tika tika vature aragena pol katuwekata navaku ayuru sihiveyage ukule mate amme obe papiyuman vandina kote vetenava kandulu mage denetin obe namate amma kiyala kiyanne apata ape jeevithaye labunu vatina sampata me me vidiyata ape anga tiyala jeevath wenna duwe puthe e amma api bihi karapu nisa ඒක නිසා අම්මා කෙනෙකුට ගොඩක් ආදරේ කරන්න කවදාකවත් දුකක් දෙන්න එපා මේ ඉස්කෝලේ දරු පැටියෙක් වැරද්දක් කරලා එයාට දඬුවමක් දෙන්න කලින් අම්මා ගෙන්නුවාම දන්නවද ඔෆිස් එකේ මේසෙට ඇවිත් පුටුව ළඟ වාඩි වෙලා කතා කරන හැටි පළවෙනි වතාවට හාමුදුරුවනේ සමාව දෙන්න ආය ඕන දෙයක් කළොත් දඬුවම් කරන්න ගහන්න එපා තදින් එහෙම කියලා අස්කරන්න එපා කියලා බැගෑපත් වෙනවා පිං සෙන්ඩු වෙනවා එහෙම දරුව මං අස්කරන්නේ වැරදි කරන දරුව මං ආසයි ඉස්කෝලේ තියාගන්න ඒ දරු පැටව අපි හදන්න ඕන නිසා ඒක නිසා දුවේ පුතේ ඔයාලට තරුණකමක් තියෙනවා ඔය තරුණකමෝත් එන්න ගන්න අම්මා තාත්තා ලොකු සහයක් දුන්නා ඒක නිසා අම්මට ගොඩක් ආදරේ කරන්න අම්මා පරිස්සම් කරන්න අම්මට හිතරිද්දෙන ආකාරයට කටයුතු කරන්න එපා සමහර විට ඔයාලට ඒක ගෙවන්න බැරි පාපයක් වෙයි ඒක නිසා ওই කරුණ කාරණා ගැන අපි අවධානය යොමු කරමු මම මේ මාතෘකා විස්තර කරන එකෙන් ඔබට ගිහිල්ලා ඔයාලට අම්මා ගැන දෙයක් කියලා දුන්නේ ඔයාලා තරුණ වයසේ ජීවත් වෙන නිසා හිතට කාන්දු කරගන්න නිසා හොඳයි එහෙමනම් දුවේ පුතේ නැවත දවසක ඊළඟ පාඩමෙන් අපි ඉතිරි කාරණා ටික සාකච්ඡා කරමු ඔයාලට ඒ කරුණ සමහරට මේ පාර විභාගයට එන්නට පුළුවන් වෙයි ඉතින් මීට වඩා මං කාලේ ගන්නෙ නැහැ ඔයාලට ගැටලුවක් තිබුණොත් විමසන්න මගේ දුරකථන අංකේ මම කියන්නම් ඒ අවශ්‍ය දෙයකට කතා කරන්න අහන්න මං කියලා දෙන්නම් 0.71 44 27 554 0.71 44 27 554 ඒ වගේම ඔබේ ගැටලුවක් තිබුණොත් සහ ඔබේ යෝජනාවක් තිබුණොත් මේ පාත සටහන් වෙන ලිපිණයට යොමුකරන්න බෞද්ධ මාධ්‍ය ජාලයට ඔබ වෙනුවෙන් තමයි අපි මේ වැඩසටහන සිද්ධ කරන්නේ ආරාධනා කරනවා සෑම සති අන්තයකම මේ වැඩසටහනත් එක්කලා සම්බන්ධ වෙන්න කියලා හොඳයි දුවේ පුතේ අදට අපි නවත්තමු ඔයාලගේ අනාගත ජීවිතය සඵල වේවා කියන ප්‍රාර්ථනාවෙන් වැඩසටහන අපි නිමා කරනවා සෑම දිනාටම තෙරුවන් සරණයි.